Today's lesson. Today's lesson is not bound. Not bound. Not bound mean in sinhala බැඳිලා නැහැ. බැඳිලා නැහැ. අපි නිතරම අර කතා කරද්දි කියන බැඳිලා නැහැ කියලා. ඒ කියන්නේ යමක් කරන්න බැඳිලා නැහැ කියලා කියනවා. මොනවා හරි දෙයක්. එතන ඉන්නේ ඇක්ෂන් එක අපේ. බැඳිලා නැහැ. කියන්නේ මම බ්ලොබ් බැඳිලා නැහැ. ඇය ඔවුන් අපි අන්න ඒ වගේ යමක් කරන්න මොකක් හරි ඇක්ෂන් එකක්නේ බැඳිලා නැහැ කියන එක. ඒකට තමයි මේ not bound කියන එක දාන්න. not bound කියලා කියනවා. not bound බැඳිලා නැහැ. example මම ඔයා එක්ක වැඩ කරන්න බැඳිලා නැහැ කියලා කියනවා. මම ඔයා එක්ක වැඩ කරන්න බැඳිලා නැහැ. එතකොට I am not bound to work with you. I am not bound. I am not bound වැඩ කරන්න to work with you. With you. I am not bound to work with you. මම ඔයා එක්ක වැඩ කරන්න බැඳිලා නැහැ. I am not bound. නිතරම අපි භාවිතා කරනවා bound බැඳිලා නැහැ කියලා. අර අපේ කතා බහේදී බැඳිලා නැහැ කියලා කියනවා. මේව තමයි මේ වාක්‍ය රටාව නිර්මාණය කරගන්නේ. I am not bound to work with you. Example next. අය බැඳිලා නැහැ ඔයාගේ නැත්නම් මගේ ප්‍රශ්න විසඳන්න. නැත්නම් ඔහු බැඳිලා නැහැ අපේ ප්‍රශ්න විසඳන්න. නේ මූල්‍ය අර්බු දාම අපේ ප්‍රශ්න විසඳන්න ඔහු බැඳිලා නැහැ. He is not bound to විසඳනවා solve my problem. මගේ ප්‍රශ්න විසඳන්නට ඔහු බැඳිලා නැහැ. He is not bound to solve my problem. මෙතන අර be verbs එක තමයි එන්නේ. be verb am is present එකේ are ගන්න පුළුවන්. අපි කියලා කියන්න පුළුවන්. නැත්නම් own කියලා කියන්න පුළුවන්. එතකොට බහු වචන. එතකොට ආ කියන be verb එක භාවිතා වෙනවා. එතකොට අපිට භාවිතා කරන්න පුළුවන්. own බැඳිලා නැහැ. උත්තර දෙන්න අපිට නේ they are not bound to answer us. They are not bound to answer us. ඒගොල්ලෝ බැඳිලා නැහැ. ඔවුන් බැඳිලා නැහැ අපිට උත්තර දෙන්න. They are not bound to answer us. එහෙම නැත්නම් me මට. දැන් බලන්න මේ රටාවේ එක වාක්‍යයක් එක සෙන්ටෙන්ස් එකක් අරගෙන දිගටම ක්‍රියේට් කරගන්න පුළුවන් අපිට එකක් බේස් කරගෙන එකක් පදනම් කරගෙන දිගටම ක්‍රියේට් කරගන්න පුළුවන්. ඒක මම කියන්නේ ගුරුවරයෙක් නැතුව උන දිගටම කෙනෙක්ට අල්ලගෙන යන්න පුළුවන්. දැන් මෙතන ගත්තාම not bound බැඳිලා නැහැ කියන එක තමයි මෙතන එන්නේ. ඒකට තමයි මේ be verb මැච් කරන්නේ. ඒක ගන්නේ අර සබ්ජෙක්ට් එකට අනුව. සබ්ජෙක්ට් එකට කර්තෘ පදයට අනුව තමයි ගන්න. am is are. Then here to work, to solve, to answer. එතන there is a preposition to කියන preposition එක තියෙනවා. ඊට පස්සේ එන්නේ verb එකක් ක්‍රියාපදයක්. ඒ verb එකේ මොකක්ද එන්නේ? මූලික ක්‍රියාපදය කියන්නේ stem එක තමයි එන්නේ. නැත්නම් base verb එක. මූලික ක්‍රියාපදය තමයි එතෙන්නේ. එතකොට දැන් අපිට කරන්න තියෙන්නේ මෙතන තමයි වෙනස් වෙන්නේ. බොහෝ දුරට වෙනස් වෙනවා.
අර බැඳිලා නැහැ. වැඩ කරන්න, විසඳන්න, උත්තර දෙන්න අන්න ඒ වාදී වශයෙන්. එතකොට ඇක්ෂන් එක තමයි කියන්නේ ක්‍රියාපදේ තමයි මෙතන අපි වෙනස් කරගන්න ඕනේ. අනිත් ඒවා ටික එකම රටාවක යන්නේ. To work, to solve, to answer, to love, to say, to help, to sell, to call අන්න ඒ ආදී වශයෙන්. ගොඩාක් හදාගන්න පුළුවන්. ඒ විදිහට to preposition එකත් එක්ක අර කරන action verb එක. ඒ කියන්නේ ක්‍රියාපදය මෙතෙන්ද සඳහන් කරොත් දිගටම යන්න පුළුවන්. ඒක තමයි හඳුනා ගන්න ඕනේ. මේකේ වෙනස් වෙන්නේ කොහොමද කියලා සහ අපිට අර නිර්මාණය කරද්දී වෙන්නේ කොහොමද කියලා රටාව. තව එක්සැම්පල් ටිකක් කතා කරමු. මෙන්න මේ. දැන් මෙතෙන්නම ඇප්ලයි කරන්න පුළුවන් මේ ටික. To I am not bound to help උදව් කරන්න them ඒගොල්ලන්ට මම බැඳිලා නැහැ ඒගොල්ලන්ට උදව් කරන්න. I am not bound to help them. help verb එකක් උදව් කරන්න. එතන තමයි වෙනස් කරන්නේ. මෙතන subject එක වෙනස් කරන්න පුළුවන්. he නැත්නම් she is not bound to love you. ඔයාට ආදරය කරන්න ඇය බැඳිලා නැහැ. She is not bound to love you. මෙතන තමයි ක්‍රියාපදය තමයි වෙනස් වෙන්නේ. ක්‍රියාපද. They are not bound to. Who be verb එකේ are plural subject එකක් apply කරන්න පුළුවන්. එතකොට be ගන්නත් පුළුවන්. We are not bound to sell. ඒගොල්ලෝ බැඳිලා නැහැ sell විකුණන්න. නැත්නම් අපි බැඳිලා නැහැ විකුණන්න. sell your items. ඔයාගේ දේවල් විකුණන්න අපි බැඳිලා නැහැ. එන්න මේව තමයි මේ bound to එකත් එක apply කරලා sentence එකක් create කරගන්නේ. දැන් ගුරු එක නතුව sentence එකක් create කරගෙන භාවිතා කරන්න පුළුවන් මේ රටාව උපයෝගී කරගෙන. එතකොට verb එක තමයි ඔයගොල්ලෝ දැනගන්න ඕනේ base verb එක. stem එක මොකක්ද අපිට භාවිතා කරන්න දාන්න verb එක. අපි බලාපොරොත්තු වෙන verb එක. එතකොට verbs ටිකක් අල්ලගත්තාම මෙතනින් මේක හදාගෙන යන්න පුළුවන්. right, bye for now.